Hi friends, මං හැදුවා වෝටර් ෆීඩර් එකක් අඟල් 4 PVC pipe එකකින්. බෙන්ඩ් එකයි එන්ඩ් කැප් එකයි කනෙක්ට් කරා. යටම හරියේ ඩ්‍රිල් කරා මේ අඟලේ සොකට් එකක් දාන්න පුළුවන් විදියට. ඒ ටූල් එක හරි ගානටම මේ ටයිට් ෆිට් යන විදියටම මේ ටූල් එක මගේ ගාව තිබ්බා. මෙන්න මේක. ඒකෙන් විද්දා ෆුල්ම ඇතුළට යන්න විද්දාන් පස්සේ ඒක නිකන් පොට තදයට යන ගානටම තියෙනවා. හරියටම ඒකට හැදුවා වගේ. ඉතින් ඒක වොෂර් එකත් එක්ක තියලා හොඳටම තද කරලා එතනින් අපි දානවා බටයක් එළියට වතුර යන්න. උඩ කෑල්ලේ මේ වතුර පිරෙනවා. එතකොට ඒකට ෆ්ලෝටර් එකකුත් තියෙනවා. ඉතින් ඒ ටික හයි තියෙන්නේ ඔයාලට පේන සුදු පාට ඒක ෆ්ලෝටර් එක.